2025 පෙබරවාරි මාසය අවසන් වන විට ශ්‍රී ලංකා මහ බැංකුව සතු නිල සංචිත වත්කම්වල වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 6095ක් දක්වා ඉහළ ගොස් ඇති බව ශ්‍රී ලංකා මහ බැංකුවේ දත්ත වාර්තා මගින් අනාවරණය කර තිබේ. මේ වසරේ ජනවාරි මාසය අවසන් වන විට එම අගය ඩොලර් මිලියන 6065ක් ලෙස වාර්තා වී තිබූ අතර ඒ අනුව නිල සංචිත වත්කම්වල 0.5ක සුළු වර්ධනයක් පෙබරවාරි මාසයේදී සිදුව ඇති බව ශ්‍රී ලංකා මහ බැංකුවේ දත්ත වාර්තා වලින් පෙන්නුම් කරයි. එමෙන්ම ශ්‍රී ලංකා මහ බැංකුවේ නිල සංචිත වත්කම් තුළ අන්තර්ගත ප්‍රධාන සංරචකය වන විදේශ විනිමය සංචිතය ඩොලර් මිලියන 5986 සිට ඩොලර් මිලියන 6031ක් දක්වා 0.7කින් මේ වසරේ පෙබරවාරි මාසය තුළදී ඉහළ ගොස් තිබෙන ආකාරයද දත්ත වාර්තාවල දැක්වෙයි.